බල්ටියක් ගන්න මේ මෙතන අයිනේ ගල තියෙනවා, අයිනට පයින්න එපා ඈ. ඇහුණා මේ? අයින පයින්න එපා, මැදට පයින්න. මට ඒ බය. නෑ අවුලක් නෑ. පයින් එක මැදට පයින්න. අර කාලෙ ගහන්න බැහැ. ගහන එක ගහන්න මැදට. කිසි අවුලක් නෑ මැදට. හරි. හරි. හනා. 1 2 2. මට බය බය. ගහපන්. මට තැන සෙට් නෑ හරි. නෑ පුළුවන්. අයියෝ. ඕකද ඕක අපිට පුළුවන්ද? ඕක අපි ගහන්නකෝ. ඕක අපිත් ගහන්නම් කොහොමද? මට ගැම්මක් අරන් පයින්න බය. ඇයි ඒ කොල්ලෙක් අපිට උදා ගන්න. වතුරට ගැටලා කොස් 29කට මට වඩා අවුරුද්දක් බාරයි. ඌ තාම එක දැක්ක. බය නේ. වතුරට පැනලා වතුර ගැන ඉතින් ඕක පැන්න බං යට වැදුණා. ඒක කලින් හිතන්න එපා ඔතන උඩ නගින්න බෑ. ඒක මට හිතුණා. කොහොම කරේ? මට හිතුණා නිකන්. ඇත්තට කරන්නේ. අරුන් ඇයි අර පල්ලෙහා නාන්නේ? නිකන් දුවට ආව නේද හරි. එහෙනම් බැටරුවට. ඔව්. අර කවුරු එනවා? ඔව්. එතන මේ ගල් දෙක නේ. තාත්තලා තියනවා නෙමෙයි. නෙවෙයි. හරි හිටපු තැන හිටියා නම් මෙලොව රහක් නෑ හොඳේ. ඔයගොල්ලෝ කලින් හිටපු තැන හිටියා නම් මෙලොව රහක් නෑ. බෑ මම උදා පිස්සුවක් නේ ඒක යනකොට. නැවතුනේ. ඉතින් අපි හදාගත්ත කොහොම හරි ඉතින්. මං නම් එක හදාගන්නේ නෑ. මං නම් එන්නේ නෑ. මං යටින් එනවා ඔතනට එනකම් නෑ. කොතන යන්නේ? මං අර කොතන? එයා ගාවට එනකම් මං මං ඊට යනවා. ඔළුව උස්සන්න. ඊට යන්න බෑ ගලේ වදින. නෑ යනවා මං පාර හදා යන්න. පාර කරා හාරගෙන යන්න වෙන්නේ. ඔයා යන්න. ඔයා යන්න. නෑ ඔයා එහෙම බෑ මට අභියෝගයක් තියෙනවා. නෑ හරි. මං ඔයාව පාස් කරනවා ගියාම. කොතන? ඔයා ගියාට පස්සේ මං ඔයා ඇවිල්ලා පාස් කරගෙන යන්නේ. දුර මදි. ආ අතෙන් එහා යන්න පුළුවන් මට. ඔයා ඒ උඩින් එන්නේ. උඩින් යන්න නෑ. උඩින් එන්නේ. ඔතනද? ඔතන අයියා. උඩින් ආවේ. ඒ ඔයා ඔතන නෑ මූ හිනා වෙනවා ඒකයි මම නැවතුනේ. නෑ. උඩින් ඇවිල්ලා අතෙන්ට ආවේ. නෑ ඉතින් උඹ හිනා වුණානේ ඒකයි. උඩින් ආවේ ඔයා. ඉතින් හරි උඹ හිනා වුණානේ. යට යනකොට යටින් යන්න ඕන. ඔළුව යටින් කියලා කිව්වේ. ඔළුව උඩ. ඔව් මං එනවා. උඩ වුණාට මූණ හුස්ම ගන්න බෑනේ. හුස්ම ගන්න බෑ. ඉතින් ඒකනේ වැඩේ. යට යට අර ගන්න යටින් එන්න ඕන අර යට. වෙලා ගියේ කාවෙන්නේ. නෑ ඉන්න බෑ ඇත්තටම. නෑ. පොඩි උදා වෙයි. ඔන්න ගල ගල් මේ. කවුරුද ගලේ යකෝ ඔළුව. ඒක තමයි කිව්වේ යන්න බෑ කියලා ගල්. යන්න බෑ ගල් වල. මූණේ වැදුනේ නැද්ද ගල? නෑ මං ගල් වලින් යටින් අල්ල අල්ල. යන්න උදා යන්න. හොඳට තේරෙන්නේ නැති ඔයගොල්ලෝ ගමන. අපි මේක මාර ලස්සනයි නේ. අර ඉතින් බලන්න බෑ නේද? ඔව්. ඉතින් ගහලා බලන්න. ඈ? මට තේ කරලා බලන්න. උඩින් යද්දි යන්න බෑ. යටින් යද්දි මොන කියන්නේ? ගල් වලින් සපෝට් කරා විදිනවා. ඒ ගල් වලට බර තියලා විදිනවා. අර ගෙබ්බ පයින්. අන්න ඒ වගේ. දැන් ඔය ගල් වලට සපෝට් එක ඔව් මං මෙතනින් ගත්තා. මෙහෙ ගල් නෑ නේ ගල් නෑ නේ අර. අඩියේ යද්දි අහු වෙනවා ගල්. අඩි ගල් තියෙනවා. උඩින් යද්දි අමාරු. ආ එහෙමද? එහෙනම් මං වැද්ද අඩි..